Morning conversations between mother and son with useful phrases. ප්‍රයෝජනවත් ප්‍රකාශන සමග මව සහ පුතා අතර උදෑසන සංවාද. Are you done washing your face? ඔයා මූණ හොදලා ඉවරද? Yeah, I'm done. Oh, මම හොදලා ඉවරයි. ඇත්තටම බලන්න මෙතන ඔයගොල්ලන්ට ඉගෙන ගන්න ගොඩක් වැදගත් දෙයක් තියෙනවා. Are you done? Are you done සමග ඔයගොල්ලන්ට ගොඩක් ක්‍රියාපද ing ෆෝම් එක යොදලා කතා කරන්න පුළුවන්. ඇත්තටම පොතේ තියෙන ලියන භාෂාව වගේ නෙමෙයි. බලන්න සුද්දෙක් වගේ කතා කරන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ළමයින්ටත් මේ විදිහට කතා කරන්න පුරුදු කරන්න. අපි බලමු මේ ස්ට්‍රක්චර් එක කොහොමද අපි භාවිතා කරන්න ඕන කියලා. දැන් බලන්න මම ඔයගොල්ලන්ට පහතින් පෙන්නලා දීලා තියෙනවා. Have you finished washing? Are you done washing කියන අර්ථෙම තමයි have you finished washing කියන්නේ. ඒ කියන්නේ ඔයා මූණ හොදලා ඉවරද කියන අර්ථය. ඒක තවත් විදිහකට කතා කරන්න පුළුවන් ක්‍රමයක්. ඒ වගේම තමයි have you done washing. මේකත් තවත් අහන ක්‍රමවේදයක්. Are you done washing? Have you finished washing? Have you done washing? මෙන්න මේ ක්‍රමවලට ඔයගොල්ලන්ට මේ අදහසම ගන්න ප්‍රශ්නය අහන්න පුළුවන්. නමුත් බහුලවම භාවිතා වෙන native English වල are you done කියන මෙන්න මේ ස්ට්‍රක්චර් එකට base verb එකේ කියන්නේ ක්‍රියාපදයේ මූලික ස්වරූපයට ing ෆෝම් එක යොදාගෙන ගොඩක් දේවල් අහන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක භාවිතා කරන්න කියලා කෙටියෙන්. දැන් ඇත්තටම මෙතන තියෙන්නේ are you done washing කියලානේ. දැන් අපි බලමු play කියන ක්‍රියාපදයේ මූලික ස්වරූපයට ing යොදාගෙන කොහොමද කතා කරන්න කියලා. Are you done playing? ඔයා සෙල්ලම් කරලා ඉවරද? Write කියන එකට are you done writing? ඔයා ලියලා ඉවරද? Are you done eating? ඔයා කාලා ඉවරද? Are you done drawing? ඔයා චිත්‍ර ඇඳලා ඉවරද? Are you done doing your homework? ඔයාගේ ගෙදර වැඩ කරලා ඉවරද? මෙන්න මේ ක්‍රමයට ඕගොල්ලන්ගේ දරුවන්ට කතා කරන්න පුරුදු කරන්න. ඕගොල්ලන්ගේ දරුවෝ තමන්ගේ භාෂාව වගේ ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙයි. Okay. Go and pack your bag right now. හරි. දැම්ම ගිහිල්ලා ඔයාගේ බෑග් එක හදාගන්න. You are getting late. ඔයාට පරක්කු වෙනවා. Yeah, mom. I packed my bag. Oh, අම්මා. මම මගේ බෑග් එක හදාගත්තා. මෙතන pack කියන ක්‍රියාමූලයට base verb එකට ed එකතු වෙලා past tense ස්වරූපය ගොඩ නැගිලා තියෙනවා. එතකොට packed වෙනවා. ඒකේ අර්ථය බෑග් එක සකස් කරගත්තා. I packed my bag. මම මගේ බෑග් එක සකස් කරගත්තා. Check out it again. If everything is okay. ආයෙත් බලන්න ඔක්කොම හරිද කියලා. Yeah, everything is all right. Oh, ඔක්කොම හරි. check out it again කියන එකයි check it again කියන එකයි අර්ථය එකයි. ඒ කියන්නේ නැවතත් පරීක්ෂා කරලා බලන්න කියන එකයි මෙතනින් කියන්නේ. Okay, all right. මේ දෙකෙනුත් එකම අර්ථය මෙතන ප්‍රකාශ වෙන්නේ. Haven't you got dressed yet? Hurry up. Get dressed quickly. ඔයා තාම ඇඳුම් ඇඳගත්තේ නැද්ද? ඉක්මන් කරන්න. ඉක්මනට ඇඳ ගන්න. Not yet, mom. Wait, I'm getting dressed right away. තාම නෑ අම්මා. ඉන්න. මම දැන් අඳින ගමන් ඉන්නේ. මෙතන ඇත්තටම ලොකු කුඩා කාටත් වැදගත් පාඩමක් යන්නේ. බලන්න got dressed. got dressed කියලා කියන්නේ ඇඳුම් ඇඳගත්තා කියන්නේ. ඒ වගේම get dressed කියලා කියන්නේ සාමාන්‍ය විදිහට present tense ස්වරූපයෙන් ඇඳුම් අඳිනවා කියන අර්ථය. ඒ වගේම getting dressed කියලා කියන්නේ ing ෆෝම් එක යොදලා continuous ස්වරූපයෙන් ඒ කියන්නේ දැන් ඒ දේ ක්‍රියාත්මක වෙමින් පවතිනවා. දැන් ඇඳුම් ඇඳ ගනිමින් ඉන්නවා කියන අර්ථය. හොඳට මතක තියාගන්න මෙතන මෙන්න මේ වගේ වෙනසකුත් තියෙනවා. get dressed කියලා කියන්නේ තමන් ඇඳුම් සාමාන්‍ය ඇඳුම් ඇඳලා සූදානම් වෙනවට. ඒ කියන්නේ තමන්ගේ යුනිෆෝම් එක එදිනෙදා අඳින එහෙම නැත්නම් තමන්ගේ එදිනෙදා අඳින ඇඳුම් මෙන්න මේ වගේ වඳිනවට කියනවා get dressed කියලා. නමුත් dress up කියලා කියනකොට එතන කියවෙන්නේ අලුත්ම ඇඳුමක් අඳිනවා. එහෙම නැත්නම් විශේෂ ඇඳුමක් අඳිනවා. මෙන්න මේ වගේ ඒවට dress up කියලා කියනවා. මෙන්න මෙතන ගොඩක් අය පටලව ගන්න තැනක්. ගොඩක් අය වැරදිවට භාවිතා කරන තැනක්. තමන් අලුත්ම ඇඳුමක් අඳිනවා නම් විශේෂ ඇඳුමක්, එහෙම නැත්නම් විශේෂ තැනකට ඇඳුමක් අඳිනවා නම්
අලුතෙන් මේකක් එහෙම නැත්නම් සුවිශේෂී වූ ඇඳුමක් අන්න ඒකට dress up කියලා කියනවා. අමතක කරගන්න එපා මෙතන. ඒ වගේම තමයි මම පහතින් පෙන්නලා දීලා තියෙනවා right now, right away, straight away කියලා. ඇත්තටම මේ right away කියන එකයි right now කියන එකයි දෙකම එකම අර්ථය ගෙනත් දෙනවා. ඒ වගේම තමයි straight away කියන එක present tense වලදී සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ. හොඳට මතක තියාගන්න මේ right away කියන එකයි right now කියන දැන්ම කියන අර්ථය ගෙනත් දෙන්නේ. straight away කියන්නේ දැන්ම කියන අර්ථය. ඒ වගේම ඕගොල්ලන්ට යම්කිසි ඇඳුමක් අඳිනවට put on කියලා භාවිතා කරන්නත් පුළුවන්. හොඳට මතක තියාගන්න මෙන්න මේ ක්‍රම භාවිතා කරන්න හැමදාම wear අඳිනවට wear කියලානේ කියන්නේ. මේ වචනේ භාවිතා කරනවට වඩා native English ඉංග්‍රීසි ජාතිකයෝ වගේම ඉංග්‍රීසි කතා කරනවා නම් මේ වගේ ක්‍රම අනිවාර්යෙන් භාවිතා කරන්න සිද්ධ වෙනවා. එතකොට තමයි ඔයගොල්ලන්ගේ දරුවෝ ඉංග්‍රීසි ජාතිකයෝ වගේම ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුරුදු පුහුණු වෙන්නේ. ඒ වගේම මම ඉදිරියට පාඩම් වලින් මේ get dressed, dress up, ඒ වගේම right away, straight away, right now මේ වගේ phrases පිළිබඳව පාඩම් අරගෙන එනවා. ඒ වගේම ඕගොල්ලන්ට තව දුරටත් ඉගෙන ගන්න පුළුවන් මේ වගේ අර්ථයන් මොනවද කියලා. Hurry up පුතා. Otherwise you will miss your bus. ඉක්මන් කරන්න පුතා. නැත්නම් ඔයාට ඔයාගේ බස් එක මග හැරෙයි. Don't worry mom, I'm almost ready. වද වෙන්න එපා අම්මා. මම දැන් හොඳටම වගේ ලෑස්ති වෙලා ඉන්නේ. Mom, I can't find one of my shoes. Please help me find it. අම්මා, මට මගේ එක සපත්තුවක් හොයාගන්න බෑ. අනේ මට හොයන්න උදව් වෙන්නකෝ. Here it is. මෙන්න ඒක තියෙනවා. Put on your socks and shoes quickly. ඉක්මනට ඔයාගේ මේස් දාගෙන සපත්තු දාගන්න. දැන් මෙතන බලන්න හොඳට සපත්තු දානවට put on කියලා. මේස් දානවට put on කියලා. සපත්තු දෙක කියන අර්ථය ගන්න shoes කියලා plural form එකෙන් භාවිතා කරන්න ඕන බහුවචනෙන්. එක සපත්තුවක් නම් one of shoes. එක වගේ කොටස් දෙකකින් සකස් වුණු හැම එකකටම අපි plural form එක භාවිතා කරන්න ඕන. කලිසමටත් trousers කියලානේ කියන්නේ. මොකද එක වගේ කොටස් දෙකක්. ඒක trouser නෙමෙයි trousers. මෙන්න මේ විදිහට. Come to the dining table and have your breakfast. කෑම මේසෙට ඇවිදilla ඔයාගේ උදේ ආහාරය ගන්න. මෙතන eat breakfast කියන්නත් පුළුවන්. ඒ වගේම have breakfast කියන්නත් පුළුවන්. take breakfast කියලා කියන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් බහුලව භාවිතා වෙන්නේ have breakfast කියලා. ඒක ආචාරශීලී කියමනක් වගේ මේක ලස්සනයි. ඒ නිසා ඔයගොල්ලන්ටත් have breakfast කියලා භාවිතා කරන්න පුළුවන්. have your breakfast, have your lunch, have your dinner මේ විදිහට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තවත් මතක තියාගන්න මේසේ ළඟින් ඉඳ ගන්නවට at the table. මේසේ ළඟ කියන්නේ at the table. මෙතන මේසෙට එන්න කිව්ව නිසා තමයි to the dining table කියලා කිව්වේ. මගේ preposition පාඩම් ගොඩක් ඇති playlist වලට ගිහිල්ලා ඒවා බලන්න ඔයගොල්ලන්ට ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන්. What's for breakfast mom? අම්මා, breakfast එකට මොනවද තියෙන්නේ? There's a string hoppers and chicken curry today. අද ඉන්දියාප්පයි කුකුළු මසුයි තියෙනවා. මෙතන ගොඩක් දේවල් අරමුණු කරලා කියනවා නම් there කියන එක භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් breakfast එකට තනි දෙයක් විදිහට අරමුණු කරලා කියනවා නම් there's කියලා භාවිතා කරන්නත් පුළුවන්. ඔයගොල්ලන්ට මෙතන උදෑසන ආහාරයට තියෙන ඕනම දෙයක් භාවිතා කරලා කතා කරන්න පුළුවන්. rice and curry. බතුයි ව්‍යංජනයි තියෙනවා. toast bread and milk. පාන් toast කරලා තියෙනවා, කිරි තියෙනවා. milk rice with ලුණු මිරිස්. ලුණු මිරිස් එක්ක කිරිබත් තියෙනවා. ලුණු මිරිස් කියන්නේ දේශීය ආහාරයක් නිසා ලුණු මිරිස් කියලාම භාවිතා කරන්න පුළුවන්. bread and dal curry. පරිප්පු හොදි පානුයි තියෙනවා. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට ඔයගොල්ලෝ ළඟ තියෙන ඕනම දෙයක් වචන ඉංග්‍රීසි වචන වලට පරිවර්තනය කරලා කියන්න පුළුවන්. I don't like string hoppers. මම ඉන්දියාප්ප වලට කැමති නෑ. I want bread with jam. මට ජෑම් එක්ක පාන් ඕන. Eat string hoppers today. අද ඉන්දියාප්ප කන්න. I'll give you bread with jam tomorrow. මම ඔයාට ජෑම් එක්ක පාන් හෙට දෙන්න. Okay mom. හොඳයි අම්මා. Stop. Have you washed your hand? ඉන්න.
ඔයා ඔයාගේ අත හේදුවද? Yeah. Oh. Okay, great. හරි නියමයි. මෙතන have you washed your hand? ඔයාගේ අත හොදලාද ඉන්නේ කියලා අහන්නත් පුළුවන්. එහෙම නැත්නම් did you wash your hand? Did you wash your hand? ඔයාගේ අත ඔයා හේදුවද කියලා මෙහෙම අහන්නත් පුළුවන්. කැමති විදියකට ඔයගොල්ලන්ට භාවිතා කරන්න පුළුවන්. Be careful. පරිස්සමට. Don't spill the milk. කිරි හලන්න එපා. Drink slowly. හිමීට බොන්න. It's too hot. It's burning my tongue. ඒක ගොඩක් රස්නේ. මගේ තිබ පිච්චෙනවා. Blow on it. ඒකට පිඹින්න. It will cool off faster. ඉක්මනටම නිවෙයි. Okay. Now it's good. හරි. දැන් ඒක නිවිලා. Eat more. තව කන්න. I'm full now. මගේ බඩ පිරීලා දැන්. මතක තියාගන්න මගේ බඩ පිරීලා කියන්න අපි භාවිතා කරන්න ඕන I'm full කියලා. Okay. Take the napkin and wipe your hands. හරි. දැන් අත්පිහ දාන රෙදි කෑල්ල අරගෙන ඔයාගේ අත්පිහ දාගන්න. Okay, mom. හරි අම්මා. Okay, take the bag. හරි, බෑග් එක ගන්න. Let's go to the bus stop. දැන් අපි බස් එක නවත්තන තැනට යමු. Okay, mom. හරි අම්මා. The bus has arrived. Bye, mom. බස් එක ඇවිල්ලා. Bye අම්මා. bye පුතා. be good at the school. ඉස්කෝලේදී හොඳට වැඩ කරගෙන ඉන්න. එහෙමනම් මම ඉක්මනටම දරුවන් සමග කතා කරන තවත් අලුත් පාඩමක් අරගෙන එනවා. channel එක subscribe නොකරපු අය මතක් කරලා channel එක subscribe කරගෙන අනිත් අයටත් බලන්න share කරන්න. See you in the next video.